සිලුම් දෙනාට ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ newtech YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට කියන්න යන්නේ ඔයාලා උන්කසලේ දන්න නැති 2019 දෙසැම්බර් මාසයේ රිලීස් වෙච්ච ෆෝන් එක ගැන. ඒ කියන්නේ Huawei Y9s series ෆෝන් එක ගැන ඔයාලා හැම කෙනෙක්ම දන්නවා ඇති. එහෙම නැත්නම් සමහරක් නොදන්නත් ඇති. ඉතින් මම අද මේ වීඩියෝ දාන්න ඉතින් ඔයාලා මේ ෆෝන් එක ගන්න බලාපොරොත්තු වෙක් ඉන්නවනම් මේ ෆෝන් එකේ තියෙන ෆීචර්ස් වගේම මේ ෆෝන් එක කොහොමද සමන්විත වෙලා තියෙන්නේ ඒ වගේම ෆෝන් එකේ තියෙන කැමරාවේ තියෙන ෆීචර්ස් මොනවාද ෆෝන් එකේ තියෙන ෆීචර්ස් මොනවාද ඇතුළු ගොඩක් දේවල් අරගෙන තමයි මම අද මේ වීඩියෝ එක කරන්න ආවේ. ඒ නිසා ඔයාලා මේ ෆෝන් එකේ ගැන කරන වීඩියෝ එකේ පොඩි කොටසක්වත් මග අරින්න නැතුව අනිවාර්යෙන්ම බලන්න. මොකද මේ මම කතා කරන දේවල් ඔයාලට අනිවාර්යෙන්ම ගොඩක් වැදගත් වෙයි. වීඩියෝ එක. ඒ වගේම ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම channel එක subscribe කරලා bell icon එක තබන්න. ඉතින් යාළුවනේ ඔයාලට දැන් පේනවා ඇති මම ෆෝන් එකේ ඉටි කවර ගලවන් ඉවරයි කියලා. අපි දැන් බලමු ෆෝන් එක අන්බොක්ස් කරලා ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට මුලින්ම ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එක ගැන විස්තර මම පසුව කියන්නම්. ඒතරම් අපි මේකේ ඇතුලේ තියෙන අනිත් දේවල් ටික බලමු. ඉතින් ඔයාලට මේ වගේ ස්ටිකර් දෙකක් බලා ගන්න කියාවක් තියෙනවා. ඊට අමතරව ඔයාලට මේ වගේ කවරයක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ කවර ඇතුලේ බෑක් කවර් එකකුයි ඒ කියන්නේ මේ ෆෝන් එකටම එන transparent back cover එකක් වඩ බලාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ ෆෝන් එකේ තියෙන user manual එක, ඒ වගේම warranty card එක, ඒ වගේම ඔයාලා ෆෝන් එකේ memory card එක, ඒ මතක SIM card එක මාරු කරද්දී අවශ්‍ය වෙන SIM tool එකත් ඔයාලා බලාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන මම කලින් කිව්වා වගේම ෆෝන් එකටම එන original transparent back cover එක. ඉතින් ඔයාලට මේක අමතරව මේ ෆෝන් එකේ තියෙන charger adapter එක, ඒ වගේම ෆෝන් එකට වෙන data cable එකත් ඔයාලට මේ box එක ඇතුලේ බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අපි මේ පල්ලා තියෙන box එකේ cover එක අයින් කරලා බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ hand free එකක් තියෙනවා. ඉතින් මේ hand free එකත් ෆෝන් එකටම එන original hand free එක. හරි. දැන් අපි ෆෝන් එක ගැන විස්තර බලමු. ඉතින් ඔයාලා හැමදෙනාම ආසාවෙන් බලන් ඉන්නේ මේ ෆෝන් එකේ තියෙන details බලා ගන්න වගේම මේ ෆෝන් එක ඔන් කරලා කොහොමද ෆෝන් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක ඒ වගේම ඩිස්ප්ලේ එක රිසොලූෂන් එක ෆෝන් එකේ CPU එක RAM එක ඒ වගේ විස්තර හැම දෙයක්ම බලා ගන්න ආසාවෙන් ඉන්නේ කියලා අපි දන්නවා. ඒ නිසා අපි පරක්කු නැතුව ගිහින් බලමු ෆෝන් එකේ විස්තර. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Y9 ෆෝන් එකට වඩා Y9s එකේ කැමරාවට විශේෂ තැනක් දීලා තියෙනවා Huawei සමග විසින්. ඒ වගේම මේකේ තියෙන selfie cam එක pop-up කැමරාවක් කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අපේ තව ඉදිරි වීඩියෝ වලදී බලා ගන්න පුළුවන් මේ විදියට අලුතෙන් එන ෆෝන් ගැන වගේම අලුතෙන් එන ටෙක් නිවුස් වලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමතර අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍ය කටකතාවක් ගියා Huawei ෆෝන් වලට Google සමග විසින් නිකුත් කරන app වගේම Android version එක කියන්නේ Google සමග විසින් Android version එක නවත්තනවා කියලා. ඒත් අපිට මේ අලුතින් ආපු ෆෝන් එක Huawei සමග විසින් Android apps තාමත් භාවිතා කරනවා කියලා. ඒ කියන්නේ Huawei සමගම තවමත් Google සමගමත් එක්ක අත්වැල් බැඳගෙන ඉන්නවා කියලා මේ ෆෝන් එකෙන් අනිවාර්යෙන්ම අපිට කියන්න පුළුවන්. තව ඉතින් මේ ෆෝන් එක announce කරලා තියෙන්නේ 2019 නොවැම්බර් මාසේ වුණාට මේ ෆෝන් එක රිලීස් කරලා තියෙන්නේ 2019 දෙසැම්බර් මාසේ. ඉතින් මේ ෆෝන් එක මම හිතන්නේ ලංකාවෙන් පළවෙනියටම දාන්නේ මම තමයි මේ රිවිව් එක. ඉතින් ඔයාලා දන්නේ දෙයක් තියෙනවා ඉවරෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් සාමාන්‍යයෙන් මේ ෆෝන් එක අපි බැලුවොත් ෆෝන් එක දෙපැත්තම තියෙන ෆ්‍රන්ට් ග්ලාස් එකයි බ්ලැක් ග්ලාස් එකයි. ඒ කියන්නේ ඉතින් දෙපැත්තම සමන්විත වෙන්නේ වීදුරු වලින් වගේම බටේ ෆ්‍රේම් එක සමන්විත වෙන්නේ ඇලුමිනියම් වලින්. ඒසවල අනිවාර්යෙන්ම බෑක් කවර් එකක් පාවිච්චි කරන්න වගේ බලා ගන්න ඕනේ. සාමාන්‍ය මේ ෆෝන් එක නිකුත් වෙලා තියෙන MIUI 9.1. ඒ කියන්නේ Android 9.1 එම නැත්නම් Android 5 වලින් තමයි මේක නිකුත් වෙලා තියෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකට micro SD support කරනවා. හැබැයි 528 GB දක්වා තමයි මේ ෆෝන් එකට micro SD support කරන්නේ. ඉතින් අපිට මේ ෆෝන් එකේ 6GB RAM එකක් වගේම 128GB internal memory එකක් බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඉතින් මේ ෆෝන් එකේ chipset එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් Silicon Kirin 710F වලින්. ඒ වගේම මේ ෆෝන් එකේ GPU එක බලා ගන්න හැකියාවක් තියෙනවා Mali G51 කියලා.
මේකේ තියෙන බැටරිය ලයිපෝ බැටරියක් තියෙන මිලිඇම්පියර් 8000ක බැටරියක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා ඉන්ටර්නෙට් පාවිච්චි කරන්නේ නැතුව දවස් 2ක් 3ක් වගේ පාවිච්චි කරන කියාවක් තියෙනවා. ඒ වගේම ඔයාලා ඉන්ටර්නෙට් පාවිච්චි කරොත් ඔයාලට පැය 12යි පැය 24යි ඇතුළත කාලයක් ඔයාලට පාවිච්චි කරන්න කියාවක් තියෙනවා. ඒ වගේම අපිට මේ ෆෝන් එකේ ෆිංගර්ප්‍රින්ට් එක. ඉතින් මේ ෆිංගර්ප්‍රින්ට් එක කතා කරොත් හැම කෙනෙක්ම ෆිංගර්ප්‍රින්ට් එකට තමයි කැමති. ඉතින් මම දැකලා තියෙනවා සමහරක් අය ෆිංගර්ප්‍රින්ට් තියෙන ෆෝන් තමයි ගොඩක් හොයන්නේ. ඉතින් අපි තාක්ෂණයත් එක්ක ඉදිරියට යද්දී ෆිංගර්ප්‍රින්ට් එන එක සාමාන්‍ය ෆෝන් වල. ඉතින් අපි තව ඉස්සරහට ගිහින් බැලුවොත් අපිට පොඩි ෆෝන් එක වුණත් අපිට ෆිංගර්ප්‍රින්ට් එක බලගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ ලැප්ටොප් වලද ෆිංගර්ප්‍රින්ට් එකක් තියෙනවා. ඉතින් මේකේ ෆිංගර්ප්‍රින්ට් එක සාමාන්‍ය Huawei සීරීස් වල ගොඩක්ම ආවේ සයිඩ් එකෙන් බෑක් සයිඩ් එකෙන් තමයි ෆිංගර්ප්‍රින්ට් කරන්න ආවේ. නමුත් මේකෙදි තියෙන්නේ ෆිංගර්ප්‍රින්ට් එකේ තියෙන පවර් බටන් එකත් එක්කම තමයි ෆිංගර්ප්‍රින්ට් එක ඇවිත් තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලා පවර් බටන් එකත් ෆිංගර්ප්‍රින්ට් එක විතර පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ පවර් බටන් එක ඔයාලා තද කරන් ඉතින් ෆෝන් ඔන් ඔෆ් කරන්න පුළුවන් වගේම ඔයාලගේ ෆෝන් එක ලොක් වෙලා තියෙන අවස්ථාවක බටන් එකට ඔයාලා ඇඟිල්ල තිබ්බොත් ඔයාලට ෆෝන් එක අන්ලොක් කරගන්න හැකියාවක් තියෙනවා. ඒකත් අපේ ෆෝන් එකේ රිසොලූෂන් එක ගන්න පුළුවන් 1080p 2340ක් දක්වා අපිට මේ ෆෝන් එකේ රිසොලූෂන් එක වැඩි කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එක 19.5 රේෂියෝ එකකට අපිට මේ ෆෝන් එක පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම මේ ෆෝන් එක හයිබ්‍රිඩ් SIM තමයි මේකේ ෆෝන් එකේ සමන්විත වෙන්නේ. ෆෝන් එකේ නැනෝ SIM එකයි ඩුවල් SIM ස්ටෑන්ඩ් බයි එකකුයි අපිට සමන්විත වෙනවා මේ ෆෝන් එක. මේ ෆෝන් එකේ ඩිමිනේෂන් එක ගත්තොත් 183.1යි 7.2යි 8.8 මිලිමීටර වලින් අපිට ගන්න පුළුවන්. සාමාන්‍ය මේ ෆෝන් එකේ බර වෙන්නේ ග්‍රෑම් 206ක්. ඉතින් සාමාන්‍ය මේ ෆෝන් එක මිඩ් රේන්ජ් ෆෝන් එකක්. ඒ කියන්නේ අඩු මුදලට වැඩි ෆීචර්ස් ටික හොයන කෙනෙක්ට අනිවාර්යයෙන් මේ ෆෝන් එක ගොඩක් වටිනවා. ඉතින් මේ ෆෝන් එකේ වගේම වීඩියෝස් වලටත් ගොඩක්ම වැදගත් වෙනවා. ඔයාලා ෆෝන් එක මේ වගේ ෆෝන් එකක් අලුතෙන් ගන්න බලන් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේ ෆෝන් එකේ තියෙන ෆීචර්ස් මේ වීඩියෝ එකේ බලලා ඔයාලට තීරණය කරන්න මේ ෆෝන් එක ගන්නවද ඒ මන් නැත්නම් ඔයාලා වෙන ෆෝන් එකක් යනවාද කියලා. ඉතින් මගේ පැත්තේ මම බැලුවොත් මේ ෆෝන් එක උපරිම සාධාරණයක් කරලා තියෙනවා ගෙවන මුදලට. ඒ නිසා සාමාන්‍යයෙන් මේ ෆෝන් එක ඔයාලට වටිනවා. තව ඉතින් මේ ෆෝන් එකේ අපි බෑක් කැමරා එක ගත්තොත් බෑක් කැමරා එක 48 මෙගාපික්සල් සමානට වෙනවා. ඒ කියන්නේ මේක ෆෝන් එකවල කැමරා තුනක් තියෙනවා. මේ ෆෝන් එකේ පළවෙනි කැමරාව වෙන්නේ මෙගාපික්සල් 48යි, දෙවෙනි කැමරාව වෙන්නේ 8 මෙගාපික්සල් වගේම තුන්වෙනි කැමරාව වෙන්නේ මෙගාපික්සල් 2යි. ඉතින් මේ කැමරා තුනේම ඔයාලට ගොඩාක් ලොකු පාසුකමක් ලැබෙනවා. වගේම ඔයාලා ගන්න ෆොටෝස් ඒ විදිහටම නිවැරදි ආකාරයෙන්ම ෆොටෝ එක ඔයාගේ ෆෝන් එක ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ඇත්ත ස්වරූපයෙන් වගේම මේ ෆෝන් එකකට ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ වීඩියෝ කැම එකේ කියන්නේ බෑක් කැම් එක ඔයාලා ගත්තොත් මේක 1080p වගේම ෆ්‍රේම් 30කට තමයි සපෝට් කරන්නේ. එක තප්පරයකට ඔයාලට වීඩියෝ එකක් කරද්දී ඒ වීඩියෝ එකේ එක තප්පරයකට ෆ්‍රේම් 30ක් සපෝට් කරනවා. ඉතින් මේක සෙල්ෆි කැම එකේ වීඩියෝ ගොඩක් වෙනස්. මොකද මේ ෆෝන් එකේ ගොඩක්ම වැදගත්කමක් දීලා තියෙන්නේ සෙල්ෆි කැම එකට. ඉතින් අපිට සෙල්ෆි කැම එක ගැන කතා කරොත් අපිට පුළුවන් බලා ගන්න. ඒක මොටරයිස් පොප් අප් කැම එකක් තමයි තියෙන්නේ මේ ෆෝන් එක. සෙල්ෆි කැම එක මෙගාපික්සල් 16කින් තමයි සමන්විත වෙන්නේ. ඒ වගේම මේකේ කැමරා දෙකක් නෑ. එක කැම එකයි තියෙන්නේ. නමුත් ඒ කැම එකෙන් ඔයාලට ගොඩාක් ලොකු විශේෂ ක්වොලිටියක් ලබා ගන්න පුළුවන්. ඉතින් වගේම මේකේ සෙල්ෆි කැම එකේ තියෙන ෆීචර්ස් එක තමයි HDR වලට ෆොටෝ ලබාගෙන හැකියාවක් තියෙනවා ඔයාලගේ සෙල්ෆි කැම එකෙන්. ඒ වගේ මේ ෆෝන් එක අපි සෙල්ෆ් වීඩියෝ ගත්තොත් 1080p සපෝට් කරනවා වගේම ෆ්‍රේම් 8ක ධාරිතාවක් ඔයාලගේ ෆෝන් එක ලබා ගන්න පුළුවන්. ඒ කිව්වේ එක තප්පරයකට ඔයාලට ෆ්‍රේම් 8ක් ඔයාලගේ ෆෝන් එකේ සෙල්ෆි කැම එක කරන වීඩියෝ එක ලබා ගන්න පුළුවන්. ඔයාලට අපේ තව ඉදිරි වීඩියෝ වලදී බලා ගන්න පුළුවන් මේ විදියට අලුතෙන් එන ෆෝන් එක වර්ග දෙකකින් තමයි ගන්න ලැබෙන්නේ. එක ෆෝන් එක වර්ගයක් තමයි Midnight Black. ඒ වගේම අනිත් ෆෝන් කලර් එක තමයි Breathing Crystal. සාමාන්‍ය මේ ෆෝන් එක ලංකාවේ ගන්න පුළුවන් වෙන්නේ 46000 ගානකට. ඉතින් ඔයාලට newtech කියන නම කියලා ඔයාලට 41000 ගානකට මේ ෆෝන් එක ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ ෆෝන් එක ගන්න ඇඩ්‍රස් එක ඔයාලට මෙතනින් පේනවා ඇති. රණමුතු ෆෝන් ෂොප් එකේ තියෙන ඇඩ්‍රස් එක වගේම ෆෝන් නම්බර් එකත් ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනට කතා කරලා වගේ ෆෝන් මම ඩෙලිවරි කරනවා ඔයාලා විතරටම. ඉතින් ඔයාලට පුළුවන් මෙතනට කතා කරලා ඔයාලට අඩු මුදලට ෆෝන් එකක් ගෙන්න ගන්න. ඒ වගේම මතක ඇතුව ඔයාලා ෆෝන් එක ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඔයාලා මේ newtech YouTube channel එකේ නම කියලා ඔයාලා ෆෝන් එක ඉල්ලන්න. එතකොට ඔයාලට විශේෂ මිල අඩු කිරීමකට යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ වගේ මට මෙතන ෆොටෝ එකක් පේනවා ඇති ෂොප් එක ඉස්සරහා. ඉතින් මේ තියෙන ෂොප් එක මේකේ ඇඩ්‍රස් එකත් හරි. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ෆෝන් එක ගන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් නම් වෙමු. මතක ඇතුව channel එක subscribe කරලා bell icon එක click කරන්න.